ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ඔයාලට ගෙනාවේ මිනි පවර් බෑන්ක් මොඩියුල් එකක්. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකේ මොකක්ද මේ පවර් බෑන්ක් මොඩියුල් එක කියලා. Dinuka with Electro. ඉතින් දැන් මේ තියෙන්නේ මිනි පවර් බෑන්ක් මොඩියුල් එක. මේ මොඩියුල් එකට ලිතියම් බැටරි 18650 වගේ බැටරි මේකට පාවිච්චි කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. 3.7 බැටරිය. ඉතින් මේකට අපිට වැඩි මිලි ඇම්පියර් ගානක් තියෙන එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම දැනට ඔයගොල්ලන්ට පෙන්වන්න පොඩි බැටරියක් මේ විදිහට මම පාවිච්චි කරනවා. ඉතින් මේ අපි බලමු දැන් මේක අපි මේ විදිහටම සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඉතින් අපි බලමු මේක අපි කොහොමද දැන් charge වෙනවද නැද්ද බලන්න. ඒගොල්ලෝ මේ මොඩියුල් එකට මයික්‍රෝ මිනි පෝට් එකක් දීලා තියෙනවා. ඊට පස්සේ අපේ charging output එකට මේගොල්ලෝ අපිට දීලා තියෙනවා USB පෝට් එකක්. මේකේ බැටරි සම්බන්ධ කරගන්න ධනරින වෙනම ඒගොල්ලෝ සටහන් කරලා තියෙනවා. දැන් අපි මේක charge කරනවා කියලා බලමු. මම දැන් මේකට micro USB port එකට මම දැන් සම්බන්ධ කරගත්තා. ඔන්න දැන් උඩ පාට ඉන්ඩිකේට් කරනවා මේක charge වෙනවා කියලා. ඊට පස්සේ ෆෝන් එක සම්බන්ධ කරලා බලමු මේක charge වෙනවද නැද්ද කියලා. මේ වගේ මම දැන් USB එකට කනෙක්ට් කරගත්තා. දැන් අපි මේ විදිහට ෆෝන් එකට කනෙක්ට් කරගමු. charge වෙනවද බලන්න. ඔව් ඔන්න දැන් මේ විදිහට charge වෙනවා. දැන් අතන බෝඩ් එක ඉන්ඩිකේට් කරනවා රතු පාටට charge වෙනවා කියලා. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මම subscribe කරන්න, bell icon ටික් කරගන්න, comment කරන්න, like කරන්න. ඉතින් යාළුවනේ අපි නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක ඔයගොල්ලෝ නරඹුවට.